අයිබෝන් අමාද 2019 ආර්ථික විද්‍යා පැරණි නිර්දේශයට අදාළ ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්න අංක 1 සිට 6 දක්වා ආර්ථිකයක් හැඳින්වීමට අදාළව ප්‍රශ්න 6 සාකච්ඡා කරනවා. ප්‍රශ්න අංක 1 ආර්ථික විද්‍යාවේ කේන්ද්‍රීය ගැටලුව වන්නේ වර දන්නවා ආර්ථික විද්‍යාවේ කේන්ද්‍රීය ගැටලුව සම්පත් හිඟකම සම්පත් හිඟකම කියලා කියන්නේ අසීමිත මිනිස්සු මනස සපුරා ගැනීම සඳහා සමාජයේ සතු සම්පත් සම්භාරයේ ප්‍රමාණවත් නොවීම. අපි බලමු දීලා තියෙන උත්තර ටික. පළවෙනි එක දීලා තියෙනවා පොදු භාණ්ඩ හා සේවා සැපයීම උදෙසා ප්‍රජාතාන්ත්‍රීය දේශපාලන රාමුවක් ස්ථාපිත කිරීම. මේකෙන් මේ හිඟකම කියන සංකල්පය ගැන අදහසක් එන්නේ නැහැ. ඒක නිසා ඒක වැරදි. දෙවෙනි එක භාණ්ඩ හා සම්පත් වල සාපේක්ෂ හිඟකම නිවැරදිව නිරූපණය වන ආකාරයට මිල ගණන් සකසා ගැනීම. මෙතන කියන්නේ හිඟකම නිරූපණය වන ආකාරයට මිල ගණන් සකසා ගැනීම. ඒකත් හිඟකම කියන සංකල්පයේ නිවැරදි අදහස දෙන්නේ නැහැ. ඒක නිසා මේකත් වැරදි. තුන්වෙනි එක මිනිස් වමනාවන්ට සාපේක්ෂව පළදායි සම්පත්වල හිඟකම. අපට ඒක ගන්න පුළුවන් නිර්වචනයට අදාළ සියලුම කරුණු මේ තුළ ඇතුළත්. මිනිස් වමනාවන්ට සාපේක්ෂව, මේ කියන්නේ අපේ අසීමිත වමනාවන්ට සාපේක්ෂව පළදායි සම්පත්වල හිඟකම. සම්පත් සම්භාරයේ සීමිතයි. එහෙමනම් මේක ගන්න පුළුවන්. පිටු ටිකක් බලමු. දිනිඳුකම අඩු කරලීම සඳහා මුදල් ආදායමේ වඩා සම ව්‍යාප්තියක් අත්පත් කර ගැනීම මේක සාරාර්ථික අරමුණක්. ආදායම් ව්‍යාප්ති විෂමතාවය අඩු කිරීම කේන්ද්‍රීය ගැටලුව නෙමෙයි. එහෙමනම් මේක එන්නේත් නැහැ. තිරසාර සංවර්ධනය අත්පත් කර ගැනීම මේකත් සාරාර්ථික අරමුණක් කේන්ද්‍රීය ගැටලුව නෙමෙයි. එහෙමනම් මේක එන්නේත් නැහැ. නිවැරදි පිළිතුර තුන්වෙනි වරණය මිනිස් වමනාවන්ට සාපේක්ෂව පළදායි සම්පත්වල හිඟකම. ප්‍රශ්න අංක 2 මානව ප්‍රාග්ධනය යනු. මම මෙතන මානව ප්‍රාග්ධනය නිර්වචනය දීලා තියෙනවා. මානව ප්‍රාග්ධනය යනු ශ්‍රම හමුදාව විසින් සමුච්චයනය කරගනු ලැබූ දැනුම කුසලතා හා අත්දැකීම් සම්භාරයයි. අධ්‍යාපනය පුහුණු වීම හා අධ්‍යක්ීම් තුළින් ශ්‍රමිකයන්ගේ දැනුම හා කුසලතා වර්ධනය කර ගැනීමේ ක්‍රියාවලිය හැඳින්වීමට මානව ප්‍රාග්ධනය යන සංකල්පය භාවිතා කරයි. එතකොට මේ දැනුම කුසලතා අධ්‍යක්ීම් අපි ගන්නේ අධ්‍යාපනය පුහුණු ආදී දේවල් මගින්. අපි මෙන්න මේ සංකල්පයට කියනවා මානව ප්‍රාග්ධනය කියලා. ඒක හිතට අරගෙන මේ වර්ණයන් ටික බලමු. මේ පළවෙනි වර්ණය සංස්ථා හා රජය හැර පුද්ගලයන් සතු සියලුම ප්‍රාග්ධනයයි. මේකෙන් මේ දැනුම කුසලතා ගැන සඳහන් වීමක් නැහැ. ඒක නිසා මේක වැරදි. දෙවෙනි එක රජය හැර පුද්ගලයන් හා සංස්ථා සතු සියලුම ප්‍රාග්ධනයයි. මේකත් දැනුම කුසලතා අත්දැකීම් ගැන සඳහනක් සිද්ධ වෙන්නේ නැහැ. ඒක නිසා මේකත් වැරදි. තුන්වෙනි වරණය මිනිසුන්ගේ පරිහරණයට ගැලපෙන ආරක්ෂක ප්‍රමිති සපුරා ඇති යන්ත්‍ර සූත්‍රයයි. ඒකෙනුත් අපිට අදාළ නිර්වචනය දෙන්නේ නැහැ. මේකත් වැරදි. ශ්‍රම හමුදාව සතු කුසලතා හා දැනුම් සම්භාරයයි. බලන්න මේකයි මේ නිර්වචනයයි ගැලපෙනවා. මානව ප්‍රාග්ධනය ශ්‍රම හමුදා විසින් සමුච්චනය කරනු ලබනු දැනුම කුසලතා හා අත්දැකීම් සම්භාරයයි. එහෙමනම් මේක නිවැරදි. ඒක නිවැරදි පිළිතුර. ඊළඟ වරණය පාසල් සහ රෝහල් සඳහා යටිතල පහසුකම් ඉදි කිරීමයි. අපි යටිතල පහසුකම් ආර්ථික පුදුකාර්ය ප්‍රාග්ධනය ගණයට ගන්නේ.
හැබැයි මේ පාසල් සහ රෝහල් කියන්නේ සමාජ පොදු කාර්ය ප්‍රාග්ධනය. එහෙනම් මේකෙන්නෙත් නෑ. නිවැරදි පිළිතුර අංක 4 ශ්‍රම හමුදාව සතු කුසලතා හා දැනුම් සම්භාරය. තුන්වෙනි ප්‍රශ්නය නිෂ්පාදන කාර්යක්ෂමතාවය යන්නෙන් අදහස් කරනුයේ අපි බලමු ආර්ථික කාර්යක්ෂමතාවය කියන සංකල්පය. මේ ආර්ථික කාර්යක්ෂමතාවය අත්පත් කර ගැනීම සඳහා කොන්දේසි දෙකක් සපුරා ගන්න ඕනේ. එකක් නිෂ්පාදනයේ කාර්යක්ෂමතාවය, ඊළඟ එක බෙදා හැරීමේ කාර්යක්ෂමතාවය. අපි නිෂ්පාදනයේ කාර්යක්ෂමතාවය කියන්නේ දෙනු ලබන භාණ්ඩ සංයෝගයක් අවම සම්පත් පිරිවැයක් වැය වෙන ආකාරයට ලබා ගැනීම. එහෙම නැත්නම් දෙනු ලබන සම්පත් ප්‍රමාණයකින් උපරිම නිමැවුමක් ලබා ගැනීම. මේ නිෂ්පාදනයේ කාර්යක්ෂමතාවය අත්පත් කරගන්න කොන්දේසි දෙකක් සපුරා ගන්න ඕනේ. එකක් පූර්ණ සේවා නියුක්තිය, අනික පූර්ණ නිෂ්පාදනය. බෙදා හැරීමේ කාර්යක්ෂමතාවය කියන්නේ සමාජයේ වඩාත් කැමැත්තක් දක්වනු ලබන භාණ්ඩ හා සේවා සංයෝගයේ නිපදවීම සඳහා හිඟ සම්පත් භාවිතා කිරීම. දැන් මෙතන ආර්ථිකයේ වැඩිපුර පරිභෝජන භාණ්ඩ ඉල්ලුම් කරනවා නම් ආර්ථිකයේ සම්පත් යොමු කරන්න ඕනේ පරිභෝජන භාණ්ඩ නිෂ්පාදනය කරන්න. එතකොට යුද භාණ්ඩ නිෂ්පාදනය කරන්න සම්පත් යොමු කළොත් මේ බෙදා හැරීමේ කාර්යක්ෂමතාවය අත්පත් වෙන්නේ නැහැ. එවනම් මේ බෙදා හැරීමේ කාර්යක්ෂමතාවය අත්පත් වෙන්න නම් මිල ආන්තික පිරිවැයට සමාන වෙන්න ඕනේ. මේ කොන්දේසි ඉෂ්ට වෙන්න ඕනේ. එහෙමනම් අහන්නේ නිෂ්පාදන කාර්යක්ෂමතාවය යන්නේ අදහස් කරුණුවේ නිෂ්පාදන කාර්යක්ෂමතාවය කියලා කිව්වේ දෙනු ලබන භාණ්ඩ සංයෝගයක් අවම සම්පත් පිරිවැයක් වැය වෙන ආකාරයට ලබා ගැනීම. අපි බලමු දීලා තියෙන වර්ණයන්. අඩු පිරිවැයක් ගෙන දෙන නිෂ්පාදන ශිල්ප ක්‍රම භාවිතා කිරීම. මෙතන ඒ ගැන කියවෙනවා දෙනු ලබන භාණ්ඩ සංයෝගයක් අවම සම්පත් ප්‍රමාණයක්. අවම සම්පත් ප්‍රමාණයක් මෙතනත් කියනවා අඩුම පිරිවැයක් ගෙන දෙන නිෂ්පාදන ශිල්ප ක්‍රම භාවිතා කිරීම. එහෙමනම් අපට මේක ගන්න පුළුවන්. ඉතුරු ටිකත් බලමු. සමාජයට වඩාත් උවමනා කරන භාණ්ඩ නිෂ්පාදනය කිරීම. අපි සමාජයට වඩාත් උවමනා කරන භාණ්ඩ නිෂ්පාදනය කිරීම ගැන කතා කරන්නේ බෙදා හැරීමේ කාර්යක්ෂමතාවයේ යටතේ. ඒක නිසා මේක ගන්න බෑ. තුන්වෙනි එක පවත්නා සියලුම සම්පත් පූර්ණ සේවා නියුක්ත කිරීම. පූර්ණ සේවා නියුක්තිය කියන්නේ මේ ආර්ථික කාර්යක්ෂමතාවය අත්පත් කර ගැනීම සඳහා සපුරාලිය යුතු කොන්දේසියක්, එක කොන්දේසියක් පමණයි. එහෙනම් මේ කොන්දේසි දෙකම සපුරා ගත්තොත් නිෂ්පාදනයේ කාර්යක්ෂමතාවය අත්පත් කර ගන්න පුළුවන්. ඒක නිසා මේක ගන්න බෑ. හතරවෙනි එක නිෂ්පාදන හැකියා මායිම් වක්‍රයේ ඇතුළත කිසියම් ලක්ෂයක නිෂ්පාදනය කිරීම. අපි දන්නවා නිෂ්පාදන හැකියා මායිම් වක්‍රයක් ඇතුළත ලක්ෂයක නිෂ්පාදනය කරනවා නම් මේ පූර්ණ සේවා නියුක්තිය කියන එක අත්පත් කරගන්න බෑ. අත්පත් සේවා වියුක්තව පවතිනවා. එහෙමනම් එහෙම තිබුණොත් නිෂ්පාදනයේ කාර්යක්ෂමතාවය අත්පත් කරගන්න බෑ. ඒක නිසා මේකත් වැරදියි. පස්වන වරණය ශ්‍රමය වෙනුවට ප්‍රාග්ධනය ආදේශ කරන තාක්ෂණික දියුණුව. මේක ගන්න බෑ. ඒ කියන්නේ මෙතන කියන්නේ ප්‍රාග්ධන සූක්ෂම කර්මාන්ත ආරම්භ කිරීම කියන එක. මේකත් නිවැරදි නෑ. එහෙමනම් නිවැරදි පිළිතුර අංක 1 අඩුම පිරිවැයක් ගෙන දෙන නිෂ්පාදන ශිල්ප ක්‍රම භාවිතා කිරීම. අංක 4 පරදායී සම්පත්තුල හිඟකමක් ඇති බැවින් කිසියම් භාණ්ඩයක් වැඩියෙන් නිපදවා ගැනීමට තවත් භාණ්ඩයක නිෂ්පාදනය කිසියම් ප්‍රමාණයකින් කැප කළ යුතුය. මෙම ලක්ෂණය අන්තර්ගත සංකල්පය වනුයේ මේකෙක් මොකක්ද කියන්නේ
සම්පත්තල හිඟකමක් ඇති බැවින් කිසියම් භාණ්ඩයක් වැඩියෙන් නිපදවා ගැනීම ට තවත් භාණ්ඩයක නිෂ්පාදනයේ කිසියම් ප්‍රමාණයකින් කැප කළ යුතුය. ඒ කියන්නේ නිෂ්පාදනය වැඩි කරන්න අනෙක් භාණ්ඩයේ නිෂ්පාදනය කැප කරන්න ඕනේ. මේ කියන්නේ අවස්තික පිරිවැය කියන සංකල්පය. එහෙමනම් නිවැරදි පිළිතුර අංක 5 අවස්තික පිරිවැය විශේෂ ප්‍රාගුණ්‍ය කිසියම් කාර්යයක දිගින් දිගටම නිරත වීම නිසා ලබා ගන්නා විශේෂ හැකියා විශේෂ ප්‍රාගුණ්‍ය මේක ගන්න බෑ. සාපේක්ෂ වාසිය අන්තර්ජාතික වෙළඳාමේදී භාවිතා වන සංකල්පයක්. කිසියම් රටකට කිසියම් භාණ්ඩයක් අඩු අවස්තික පිරිවැයක් යටතේ නිෂ්පාදනය කළ හැකි නම් එම රටට එම භාණ්ඩ නිෂ්පාදන සම්බන්ධයෙන් සාපේක්ෂ වාසියක් පවතිනවා කියලා අපි කියනවා. ඒක නිසා මේක එන්නේ නැහැ. නිරපේක්ෂ වාසිය කිසියම් රටකට කිසියම් භාණ්ඩයක් අඩු සම්පත් පිරිවැයකින් නිෂ්පාදනය කරන්න පුළුවන් නම් ඒ රටට එම භාණ්ඩ නිෂ්පාදනය සම්බන්ධයෙන් නිරපේක්ෂ වාසියක් තියෙනවා කියලා අපි කියනවා. ඒක නිසා මේක එන්නේ නැහැ. එන නිවැරදි පිළිතුර පස්වන වරණය. ප්‍රශ්න අංක 5. නිෂ්පාදන හැකියා මායිම් වක්‍රයක් මගින් ආර්ථික වෘද්ධිය පෙන්වුම් කළ හැක්කේ. ආර්ථික වෘද්ධිය පන් සඳහන් කවරාකාරයටද? අපි ආර්ථික වෘද්ධිය කියලා කියන්නේ කිසියම් රටක මූර්ත දළ දේශ නිෂ්පාදිතය හෝ මූර්ත දළ ජාතික ආදායමේ දිගු කාලයක් තුළ සිදුවන අඛණ්ඩ වර්ධනයක්. මේ දිගු කාලය කියලා කියන්නේ අවමාෂින් වසර 10ක කාල සීමාවක්වත් අපි සැලකිල්ලට ගන්න ඕනේ. එහෙමනම් මේ ආර්ථික වෘද්ධියක් ඇති වෙන්න ප්‍රධාන හේතු වෙන්නේ එක්කෝ සම්පත් සම්භාරයේ වැඩිවීම, එහෙමත් නැත්නම් සම්පත්වල ඵලදායිතාවයේ ඉහළ යාම. එහෙනම් ආර්ථික වෘද්ධියක් තිබුණොත් නිෂ්පාදන හැකියා මායිම් වක්‍රය දකුණට විතැන්වීමක් සිද්ධ වෙනවා. ඒ කියන්නේ නිෂ්පාදන ධාරිතාවයේ වැඩිවීම නිසා නිෂ්පාදන හැකියා මායිම් වක්‍රය මෙන්න මේ ආකාරයට දකුණට විතැන්වීමක් සිද්ධ වෙනවා. එහෙමනම් නිවැරදි පිළිතුර වක්‍රයේ දකුණට විතැන් කිරීමකින් නිවැරදි. පවත්නා වක්‍රයේ මත ඉහළට ගමන් කිරීමෙන් මේ වක්‍රයේ මත ඉහළට ගමන් කිරීමෙන් වක්‍රයේ මත ඉහළට ගමන් කිරීමක් සිද්ධ වෙන්නේ නැහැ. වක්‍රයේ විතැන්වීමක් සිද්ධ වෙන්නේ. මේකත් වැරදි. පවත්නා වක්‍රයේ මත පහළට ගමන් කිරීමක්. වක්‍රයේ මත පහළට ගමන් කිරීමක්. එකත් වැරදි. වක්‍රයෙන් පිටත ලක්ෂයක සිට වක්‍රය මත ලක්ෂයක් කරා ගමන් කිරීමෙන් පිටත ලක්ෂයක ඉඳලා වක්‍රය මතට ගමන් කිරීම. එකත් වැරදි. වක්‍රය මත ලක්ෂයක සිට වක්‍රය ඇතුළත ලක්ෂයක් කරා ගමන් කිරීම. මත ලක්ෂයක සිට ඇතුළත ලක්ෂයකට ගමන් කිරීම මෙන්න මේ ආකාරයට. එකත් වැරදි. එමන අනිවරද පිළිතුර අංක 1 වක්‍රයේ දකුණට විතැන් කිරීමකින්. ප්‍රශ්න අංක 6 ආර්ථිකයේ කුමක් නිෂ්පාදනය කළ යුතුද යන්න තම ඉල්ලුම මත පාරිභෝගිකයන් විසින් තීරණය කරනු ලැබේ යන්න අදහස දක්වනුයේ. මේ කියන්නේ පාරිභෝගිකයාගේ ඉල්ලුව මගින් කුමන භාණ්ඩයක් නිෂ්පාදනය කරන්න ඕනිද, කුමන භාණ්ඩයක් වෙළඳපොළේ රැඳී තිබිය යුතුද, කුමන භාණ්ඩයක් වෙළඳපොළෙන් ඉවත් විය යුතුද කියන එක ඉල්ලුම මගින් තීරණය කරනවා නම් අපි ඒකට කියනවා පාරිභෝගික ස්වාධිපත්‍ය කියන සංකල්පය. එහෙමනම් නිවැරදි පිළිතුර 3 පාරිභෝගික ස්වාධිපත්‍ය. පළවෙනි එක රාජ්‍ය නිර්බාධ ආර්ථිකයක් කියන්නේ නැහැ. මේකෙදි කියන්නේ ආර්ථික කටයුතු වලට කොන රජයේ මැදිහත් වීමතාවම මට්ටමක පවත්වාගෙන යාම. වෙළඳපළ ආර්ථිකයක් මිල ක්‍රමයේ මගින්
මූලික ආර්ථික ප්‍රශ්න විසඳන ආර්ථිකයක් එන්නේ නැහැ. නිදහස් ව්‍යවසාය මේක එන්නේ නැහැ. මිශ්‍ර ආර්ථිකයක් එත් නැහැ. නිවැරදි පිළිතුර පිළිතුරු අංක 3 පාරිභෝගික ස්වාධිපත්‍ය. Thank you so much.